මනස හැසිරෙන ස්වභාවය ගැන අපි අඳුරගෙන පාලනය කියන වචනෙම තියෙනවා මේක අපිට පැටවු දෙන්නෙක් අරමුණකට කෙලින්ම ස්ට්‍රේට් ලයින් යනවා ටාගට් එකට. Hello guys and girls, අයිබෝවන්. Welcome to my YouTube channel The Bevin Experience. Right. මම හැමදාම කියනවා තමන්ගේ සිතුවිලි ධනාත්මක කරගන්න කියලා. ධනාත්මක සිතුවිලි ධනාත්මක චින්තනය ගැන තමයි මම වැඩිපුර මේ මගේ channel එකේ කතා කරන්නේ. මගේ main focus එක තමන්ගේ lifestyle එක හදාගන්න, තමන්ගේ ජීවිතේ ගොඩ යන්න, සාර්ථක වෙන්න මම දන්න ක්‍රම ටික. ඉතින් හැබැයි මට අද හිතුණා මනසේරන ස්වභාවය ගැන අපි අඳුරගෙන ඉන්න. මොකද ධනාත්මක චින්තනය හරි මොන චින්තනය හරි අපේ මනසටනේ ෆීඩ් කරන්න ඕනේ. එතකොට මනසට අපි දෙයක් ෆීඩ් කරනකොට අපි මනසේ හැසිරීම ගැන පොඩි අයිඩියා එකක් තියෙනවා නම් ඒක ගොඩක් වටිනවා. එතකොට ඔයා දන්නවා මේ අපි මොනවටද මේක මේ ෆීඩ් කරන්න කියලා, මොන වගේ දෙයකටද කරන්නේ, මේක කොහොමද කියලා. එතකොට මනස ගැන අයිඩියා එකක් ගන්න ඕනේ. අපි හැමෝටම පුළුවන් තමන්ගේ මනස හැසිරෙන ස්වභාවය පාලනය කරන්න. ඒක ඔයාටත් පුළුවන්, ඒක මටත් පුළුවන්. එතකොට පාලනය කියන වචනෙම තියෙනවා මේක අපිට 100% නැහැ කියන එකනේ. පාලනයක් කියන්නේ ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් ගම් වතුරක් පාලනය කරනවා කියන්නේ ඒක යම්කිසි මට්ටමක සීමාවක පවත්වාගෙන යාමක් කරන්නේ. පහුගිය ටිකේ ආර්ථික අර්බුදයකට මුහුණ පෑවා. එතකොට ඒක දැන් පාලනය කරගෙන යනවා. ඒ කියන්නේ පාලනය කියන වචනේම ඔයාලට පැහැදිලි වෙන්න ඕනේ. පාලනය කියන්නේ යම්කිසි සීමාවක පවත්වාගෙන යෑම. right? මනස පාලනය කරනවා කියන්නේ අන්න ඒ වගේ දෙයක්. කියන්නේ පාලනය කරනවා කියන්නේ හැසිරවීම. ඒක මැනේජ් කිරීම, යම්කිසි සීමාවක පවත්වාගෙන යෑම තමයි පාලනය කියන්නේ. එතකොට ඒක අනිවාර්යෙන් අපිට පාලනය කරන්න පුළුවන්. අර ගිරව් දෙන්නගේ කතාව අහලා තියෙනවද ඔයගොල්ලෝ? ඒක ටිකක් ප්‍රසිද්ධ කතාවක්. ලොකු කුණාටුවක් ඇවිල්ලා ගිරා පැටව් දෙන්නෙක් ගිහිල්ලා එක්කෙනෙක් ගහගෙන ගිහිල්ලා පොරු සෙට්ටයක් ගාවටයි අනිත් පැටියා ගහගෙන ගිහිල්ලා මේ තාපසාරාමයකට සෙට් වුණා. රයිට්? එතකොට අර කාලයත් එක්ක දැන් ওই ගිරව් දෙන්න ලොකු වෙනවා. ලොකු වුණාට ගිරව් දෙන්න එකට ඉපදිලා එක තැන හැදිලා අර ගහගෙන ගිහිල්ලා වෙන වෙන තැන් වලට ගියපු නිසා ඔන්න පොරු සෙට් එකට ගිය ගිරවා ඔක්කොම කියන්නේ නරක වචන, පනිනවා, කපපන්, කොටපන්, ඇනපන්, මරපන්, ඔන්න ඔය වගේ හරිම හරි දරුණු කතා කියන්නේ. හරි නිකන් එයා අප්සෙට්. ඒ කියන්නේ හොරුන්ගේ ස්ටයිල් එකට තමයි එයා කතා කරන්නේ. එතකොට අනිත් ගිරව අර තාප්සාරාමයට ගිරව ඌ ලස්සනට මේ එන්න වාඩි වෙන්න කන්න සුවපත් වේවා අන්න ඔය වගේ නිකන් ශාන්ත දාන්ත හොඳ පියෝ හරිම නිවිච්ච වචන කියන්නේ. ඕක තමයි කතාව. සමාජ ආශ්‍රය නිසා කොහොමද මේ මිනිසුන්ට බලපෑම එන්නේ කියලා. ඒකනේ කියන්නේ ඔයා වැටිලා ඉන්න පරිසරයත් එක්ක තමයි ඔයාගේ growth එක, ඔයාගේ හැදෙන ඔයාගේ චරිතේ හැදෙන්නේ ඒක කියලා. ඒක ගොඩක් ඉතින් දෙමාපියා වුණත් කියන්නේ පුළුවන් තරම් හොඳ මිනිස්සු ආශ්‍රය කරන්න. අර තේරෙනවා ඉන්ෆ්ලුවන්ස් වෙනවනේ අපි කවුරුත්. දැන් ඊට එහා ඉන්ෆ්ලුවන්ස් වෙනවා සෝෂල් මීඩියා වල. ඉතින් එතකොට සමාජයට වැඩිය ඉරවා මේ ෆෝන් එකේ හිටියානම් ඔයිට එහා දේවල් ඉගෙන ගන්න තිබ්බා. ඉතින් අර ඒ වුණාට දැන් ඒකේ මෙසේජ් එක ඔය සමාජ ඉන්ෆ්ලුවන්ස් වෙන විදියනේ මිනිස්සු. එතකොට ඇත්තටම මේ මනස හැසිරෙන ස්වභාවය ගැන අපි ඔකේ බැලුවොත්, සියුම්ම හරියට බැලුවොත් අපේ මේ හිත බාහිර සාධක වලින් පුහුණු කරන්න පුළුවන්. හොඳට තේරුම් ගන්න. අපේ මේ හිත බාහිර සාධක වලින් පුහුණු කරන්න පුළුවන් කියන එක තමයි ඕක හරියට බැලුවොත්, මනස හැසිරෙන ස්වභාවය බැලුවොත් ඔතනින් ඉගෙන ගන්න. ඒකේ පාලනය ඔයගොල්ලෝ අතට ගන්න. ඒකේ පාලනය ඔයාගේ අතට ගන්න. ඒ පාලනය ඔයාගේ අතට අරගෙන ඒකෙන් ඔයාගේ ජීවිතේ ධනාත්මක සිතුවිලි වැඩි කරගන්න. ඔයාගේ ජීවිතේ සිතුවිලි පාලනය කිරීමේ හැකියාව තියෙනවා කියලා දැන ගැනීමම ජයග්‍රහණය. අපේ හිත මේ ස්වභාවික ගලා යන දෙයක්. මේ හුස්ම ගන්නවා වගේ තමයි. අපි කියන්නේ නැචරලි වෙන්නේ මේ හුස්ම ගැනීම, ආශ්වාස ප්‍රාශ්වාස කිරීම අපි හිතලා කරන්න දෙයක් නෙමෙයි. ඒ වගේම තමයි හිතත්. හිත ස්වාභාවික නැචරලි ගලාගෙන යනවා. හරි? ඒක සම්පූර්ණ වගකීම ඔයාගේ. සම්පූර්ණ වගකීම මගේ. ඔයාට පුළුවන් ඔයාගේ හිත හරියට පුහුණු කරලා ඔයාට ඕන පැත්තට ගලාගෙන යන්න හදන්න. ඊට පස්සේ අර දුන්නෙන් මිදිච්ච ඊය වගේ කෙලින්ම වගේ හිත එක අරමුණකට කෙලින්ම ස්ට්‍රේට් ලයින්
යනවා ටාගට් එකට. දැන් මම මේ හිය ගැන කතා කරනවා. ඒ වගේ වාට අවශ්‍ය ටාගට් එකට කෙලින්ම විදින්න පුළුවන් වාගේ හිත හරියට පාලනය කරගත්තොත්. එතකොට මේක මේ නැචුරල් දෙයක්. මේක අස්වාභාවික දෙයක් නෙමෙයි. මේක ස්වභාවික දෙයක්. නිකන් හිතන්න දැන් ඊයේ වුණත් ගහකින් හදන්නේ. එතකොට ඒ වුණාට ගස් කෝටු අතු නැහැනේ මේ තනිකර කෙලින් ඇරෝ එක වගේ ස්ට්‍රේට් නැහැනේ. ඒකට පොඩි ආනතියක් තියෙනවා. ඒක හදලා ලස්සනට හීය විදියට හැදුවන් පස්සේ අන්න ඒක යූස් කරන්න පුළුවන් වගේ පර්පස් එකට. අන්න ඒ වගේ නැචුරල් දේවල්. දැන් නිකන් හිතන්නකෝ කුඹුරක් ගාවෙන් දොළ පාරක් ගලාගෙන යනවා. වතුර පාරක් ගලාගෙන යනවා. ඔය මොකද කරන්නේ? ඒ වතුර පාර යාගේ කුඹුරට හරවලා ඒකෙන් ප්‍රයෝජනෙ ගන්නවා. ස්වභාවික ගලා යන වතුර පාරක් හරවලා තමන්ගේ ප්‍රයෝජනෙට ගන්නවා වගේම ස්වභාවික ගලාගෙන යන හිතත් පාලනය කරලා තමන්ගේ ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඒක කරන්න බැරි දෙයක් නෙමෙයි. මේක කරන්න පුළුවන් දෙයක්. ඒක ඕන එක්කෙනෙක්ට කරන්න පුළුවන්. ඒක වටත් පුළුවන්. මටත් පුළුවන්. හැඟීම් නැති කිරීමක් නෙමෙයි මෙතන වෙන්නේ. හැඟීම් ටික තියෙනවා. හැඟීම් පාලනය කිරීම. සිතුවිලි පාලනය කිරීම. සිතුවිලි නැති කරන්න බෑ. ඔයාටත් මටත් ඒක නැති කරන්න බෑ. ඒක ඇති වෙනවා ඒක ලිමිට් නැහැ. නමුත් ඔයාට ඒක පාලනය කරන්න පුළුවන්. ඒතකොට ඒ පාලනයෙන් ඔයා දාන්න ඕනේ ඔලුවට මොකද්ද? ධනාත්මක චින්තනය. ඒ ටෙක්නික් එකම දාලා ඔයාගේ සිතුවිලි වඩා ධනාත්මක කර ගැනීමට පාවිච්චි කරන්න. වැඩිපුර ධනාත්මක සිතුවිලි ඔයාගේ ඔලුවට ෆීඩ් කරන්න. මනස පාලනය කිරීමේ හැකියාව අපිට තියෙනවා. එහෙනම් ඒ මනස පාලනය කිරීමේ හැකියාව තියෙනවා නම් මනසට ෆීඩ් කරන්න පුළුවන් තරම් ධනාත්මක සිතුවිලි. ධනාත්මක සිතුවිලි වඩාත් සිත තුළින් ඇති කරගන්න. ඍණාත්මක දේවල් අයින් කරලා දාන්න. ඍණාත්මක සිතුවිලි අඩු කරලා ධනාත්මක සිතුවිලි වැඩි කරගන්න. හැම දෙයකම හොඳ දකින්න. හැම තිස්සෙම හොඳ ප්‍රාර්ථනා කරන්න. පොසිටිව් දෙයක් ඕන තැනක දකින්න. ලස්සන දකින්න. පරාජයක වුණත් පැරදීම නෙමෙයි ඒකේ ලෙසන් එක ඉගෙන ගන්න. ඒකේ පාඩම ඉගෙන ගන්න. වැටෙන තැනදී වැටුනේ ඇයි කියලා බලන්න. ආයි නොවැටෙන්න වග බලා ගන්න. ඔයාගේ හදා ගන්න ඔයාගේ ටෙක්නික්ස් ටික එකට. ඒකයි වෙන්න ඕනේ. ඒකෙන් තමයි ඔයාට හරි ජයග්‍රහණය ඔයාට හම්බ වෙන්නේ. ඔයා සිතුවිලි පාලනය කරගෙන ඒක ඔයාගේ ධනාත්මක සිතුවිලි ඔයාගේ සිත තුළට දාගන්න අවශ්‍ය වෙලාවට අවශ්‍ය තැනදී අවශ්‍ය විදියට. ඒක හැමෝටම පුළුවන්. ස්ත්‍රී පුරුෂ වයස සීමාවක් කිසිම දෙයක් නැහැ. මේක ඕන එක්කෙනෙක්ට කරන්න පුළුවන්. තමන්ගේ හිත දැන් හිත ගැන අඳුර ගන්න කිව්වනේ. සෝ එතකොට හිත හැසිරෙන ස්වභාවය අනුව මගේ පර්සනල් එක්ස්පීරියන්ස් වලින් මගේ පර්සනල් රීසර්ච් වලින් මම බෙදලා තියෙනවා කාණ්ඩ 3කට. ඒ කියන්නේ ඒ කාණ්ඩ 3 තමයි වයස් සීමා 3ක් තියෙනවා. ඒ 3 ඇතුලේ තමන් හිතන ආකාරය පොදුයි. ඔයයි මමයි අපි ඔක්කොම ඒකට පොදුයි. ඒක ඇවිල්ලා මගේ තීරයක මෙහෙමයි. කියන්නේ අවුරුදු 18ත් 28ත් අතර ඒ අවුරුදු 10 කාලේ එක නියදියක්. අවුරුදු 29යි 49 අවුරුදු 20ක කාලයක් තියෙනවා. ඒක තව නියදියක්. ඊට පස්සේ අවුරුදු 50යි 80යි අවුරුදු 30ක කාලයක ඉතුරු නියදිය. අපි ගමු පළවෙනි සෙට් එක කවුද? අවුරුදු 18ත් 28ත් අතර කට්ටිය. මොකක්ද ඔය මනසේ වැඩිපුරම තියෙන වැඩ කරන දේ? අනාගතය. හැම දෙයක්ම කරන්නේ අනාගතය ගැන හිතලා. කරත් නැතත් නිකන් ඉද්දිත් අනාගතය ගැන හිතනවා. ඒක වාට නවත්තන්නත් බෑ. රයිට්? එතකොට මේන් ෆෝකස් එක තියෙන ෆියුචර් එක. පාස්ට් එක නෙමෙයි. පාස්ට් එකක් කියන්න තරම් දෙයක්වත් නැති තරම්. ඒකත් එක්ක බැඳිලා තමයි හිත වැඩ කරන්නේ. උඩ සෙට් එක ගමුකෝ. අවුරුදු 50ත් 80ත් අතර ඒ 30 කාණ්ඩේ එතන වැඩ කරන්නේ සම්පූර්ණයෙන්ම වෙනස්. අරකට වැඩිය. එතකොට මෙතන වැඩ කරන්නේ කරපු දේවල් ගැන හිතෙන්නේ. කරපු දේවල්, අචීව් කරපු දේවල්, කරන්න බැරි වෙච්ච දේවල් ඒ කාණ්ඩෙට වැටෙන්නේ. ඊට පස්සේ ඔන්න ඔය මැද සෙට් එක. මැද සෙට් එක තමයි chaos වැඩි, chaotic වැඩි එතන. මේ පොඩක් අවුල් ජාල ටිකක් වැඩි සෙට් එක තමයි අවුරුදු 29ත් 49ත් අතර සෙට් එක. ඔන්න ඔතන තමයි ඔය මිඩ්ලයිෆ් ක්‍රයිසිස් කියලා කියන්නේ. ඔතනට තමයි. ඒක එච්චර ඉෂුව එකක් නෙමෙයි. මේවා හිතන්න, ඒ කියන්නේ ඒවා ප්‍රශ්න කියලා හිතන්න එපා. ඒක අඳුර ගන්න. ඒක හේතුවක් තියෙනවා. මොකද දැන් ඔන්න ඔය අවුරුදු 20 ඇතුළත ඉන්න සෙට් එකට අනාගතය ගැන හිතලා ඔන්න එතනට ඇවිල්ලත් තියෙනවා. රයිට්? එතනට ආවට
දැන් තමන් ගත කරපු ජීවිතය වගේම තව ටිකක් ඉස්සරහට තියෙනවා අනාගතයක්. ඔයකට පොඩි බයකුත් තියෙනවා. කරපු දේවල් ටිකකුත් තියෙනවානේ, කරගන්න බැරි වෙච්ච දේවල් ටිකකුත් තියෙනවානේ. ඒකත් එනවා මනසට. එතකොට මේ මැද ඉන්න. එතකොට කරපු දේකුත් තියෙනවා, නොකරගත්ත දේකුත් තියෙනවා, කරගත්ත දේකුත් තියෙනවා. ඒ වුණාට ලොකුවට කරලත් නැහැ. එතකොට ඉස්සරහට තව අනාගතයක් තව තියෙනවා. මේ පහුගිය අවුරුදු 10 හිතලා ආපු තැනක ඉන්නවා නම් එතනින් එහාට තව යන්න තියෙනවා. ඔන්න ඔය වගේ ඔය කේස් එකකින්ද තමයි ඔය මිඩ් ලයිෆ් ක්‍රයිසිස් කියන වචනේ මේ සමාජගත වෙලා තියෙන්නේ. ඉතින් නමුත් ඒ උනාට ඒකට බය වෙන්න දෙයක් නැහැ. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. මේක අඳුරගත්තන් පස්සේ මේක nothing. ඒ ඔන්න ඔය කාණ්ඩ තුන තමයි අපි බෙදනවා නම් මම කතා කරනකොට ගොඩක් වෙලාට මේ ફોකස් කරන්නේ ඒ කියන්නේ සිටුේෂන් එක පොදුවේ ගන්නවා නම් එහෙමයි කතා කරන්නේ. නැත්නම් පර්සනල් දෙයක් තියෙනවා නම් පර්සනලි ඒවා කතා කරන්න පුළුවන්. මනස කියන්නේ පාලනය කරන්න පුළුවන් දෙයක්. මනස පාලනය කිරීමේ රිමෝට් එක වගාව තියෙනවා. ඒකේ බලය වගාව තියෙනවා. හැකියාව තියෙනවා. ඒ තුලින් ධනාත්මක චින්තනය ෆීඩ් කරන්න පටන් ගන්න. මොකද ධනාත්මක චින්තනය කොච්චර ඉගෙන ගත්තත් වැඩක් නැහැ. මනස හසුරන විදිය ඉගෙන ගන්නේ නැතුව. ඇති කර ගන්නවා කියන්නේම ඍණාත්මක සිතුවිලි නැහැ කියන එක. පුළුවන් තරම් ඍණාත්මක සිතුවිලි අඩු කරන්න. ඒ කියන්නේ පොඩි දේවල් වලින් පටන් ගන්න. පොත්වල ලියාගෙන පාඩම් කරගෙන රැට නිදා ගන්න කාලේ එක කතන්දර එක එක්සයිස් තියෙනවා. ඒ ඔක්කොම නිකන් ස්ට්‍රෙස් වෙන්න එපා ඒකට. ලොකුවට ස්ට්‍රෙස් වෙන්න යන්න එපා. ඉදිනදා ජීවිතේ කියන වචනේ වුණත් වචනෙන් පටන් ගන්න. තමා හිතන දේ කියන්නේ රෙදි වැලට දාලා වහින්න යනවනේ අයියෝ එහෙම නැතුව ආවස් වෙනවා. රෙදි වැලට දානවා ඔය සාමාන්‍ය දේවල්. ඒ කියන්නේ වැලට රෙදි දාපු හින්දා වහිනව නෙමෙයි. ඒක වහින්න කොහොමද තිබ්බ එක. ඔයාට වෙලේ හිතුණා රෙදි ටික හොදලා වැලට දාන්න. ඔයාට තේරෙනවා අර ඒ වගේ හරි සිම්පල් විදියට හිතන්න. හොඳට මතක තියාගන්න මේ අපේ සමාජෙත් තියෙනවා පොඩි එක කතා මේ අර කියන්නේ මම ආසම නැති කතාවක් තමයි ඒක. මං ළඟ ඉන්න කෙනෙක් කිව්වොත් මං ඒක කරෙක්ට් කරනවා පුළුවන් තරම් තරහ ගස්සන්නෙත් නැති වෙන්න. හොඳට hina වෙනවා බකබග්ගක හොඳට ආතල්ලගේ hina වෙලා ටිකක් වෙලා යනකොට මෙන්න එකපාරට මොකක් හරි එකක් කියනවා මේ අම්බෝ අද hina වුණා වැඩි අඬන්න වෙයිද දන්නේ නැහැ කියලා කියනවා. මේ හරි කැත කතාවක් ඒක. ඕවා කියන්න එපා. ඇයි යන්නේ අඬන්න වෙන්නේ? එහෙම වෙලා තියෙනවද? එහෙම වෙලා නැහැ. එහෙම නිකන් ඔය කියන කතා අයින් කරලා දාන්න. ඒ වගේ ජරා කතා කියන්න එපා. hina වෙනවද? මම තව hina වෙනවා. ඒක හිතන්නවත් එපා. මොකක්ද ඒ ගේන්නේ කෙලින්ම? අර ලස්සනට ඉන්න හොඳට මේ ජොලිය ෆන් එකේ ඉන්න තැනට ඊළඟ ගොම බෙට්ටක් දානවා. ඒක කරන්න එපා. ඒ වගේ වෙලාවට හිතන්න අපි හොඳට hina වුණා මම තව hina වෙනවා. එහෙම හිතන්න. එහෙම එක්ක නැත්තම් එහෙම හිතන්නත් එපා. පාඩුවේ hina වෙදින් ආතල්ලේ ඉන්න. ඕක ස්ට්‍රෙස් කරගන්න එපා. හැබැයි අර වගේ නෙගටිවිටි දානකොට ඒක අයින් කරන්නත් පුරුදු වෙන්න. නැත්තම් ඒක ඔලුවට ෆීඩ් වෙන අපි දන්නේ නැතුව. ඒක අපි දන්නේ නැතුව වෙන්නේ. ඕක 100 දෙනෙක් කියලා අපේ මනසට ඒක ෆීඩ් කරොත් ඔන්න ඔයාට ඊට පස්සේ ඔයා ඇත්තටම hina වෙලා අඬන්න ගනි. මං කියවනේ මනස පුහුණු කරන්න පුළුවන් බාහිර සාධක වලින්. ඉතින් බාහිර සාධක මොනවද කියන එක ඔයා පොඩි අවෑනස් එකක් තියාගන්න. මොකද ඔයා ફોකස් කරන දම ඔයාට පේන්නේ. ඕනම තැනක බලන්න. පාරේ වාහන ටිකක් ගන්නකො. පාරේ වාහන ටිකක් යනකොට දැන් ඔයා මේ දවස්වල ආසාවෙන් ඉන්න වාහනේ කී පාරක් පේනවද? අලුත් වාහනයක් කියන්නකො. ඒකනේ දකින්නේ. ඒකම දකිනවා. හැම තැනම ඒක දපුත් ඒ වුණාට ඒක පිටිපස්සෙන් යන අර සෙලේරියෝ එක මරුටි එක ඒක පේන්නේ නැහැ. ඇයි? ඒක ફોකස් කරන්නේ නැහැ. හැබැයි ඔයා මරුටි එකක් ફોකස් කරන් ඉන්නවා නම් ඔයාට ඒක පේනවා. කියන්නේ මරුටි යන්නේ නැහැ නෙමෙයිනේ. පොඩි වාහන අනිත් ඒවා යන්නේ නැහැ නෙමෙයි. ඔයා ફોකස් කරන නැති දේ මෙතන පවතිනවනේ. ඒක it's existing. It's not non-existing. It is existing. So ඒක එතන පවතිනවා. ඉතින් ඒ වුණාට වගේ ફોකස් එක තියෙන්නේ වෙසල් එකට ඉඳන් ඔයාට පේන්නේ වෙසල් එක විතරයි. අර තේරෙනවද? ඒ වගේ ඔය නම්බර්ස් ගැනත් කියනවා ගොඩක් අය. ඒක මාත් ඉතින් ආතල් එකට මාතු කරනවා මේ 11 ඔය වගේ වෙලා පේන එක. ඒකත් ඔය ફોකස් එකට තමයි. මොකද ඕන තරම් මිනිස්සුන්ට ඒ වෙලාවට වෙලා පේනවා. නමුත් ඒක මතක නෑ. ඒක එච්චර ක්ලික් වෙන්නේ නෑ. ඒක ක්ලික් වෙලා හිටියා නම් ඔයාට ඔල්ලෝසුවෙත් පේනවා. ඔයාට බෝඩ් එකෙත් පේනවා. ඔයාට බස් එකෙත් පේනවා. ඔයාට මේ පාර යනකොටත් පේන හැමතැනම පේනවා. ඉතින් අන්න ඒ වගේ ફોකස් එක තියාගන්න. පොසිටිව් තින්කින් වලට ફોකස් කරගන්න. ඒක ෆීඩ් කරන්න වගේ ඉන්ෆ්ලුවන්ස් කරන්න පුළුවන් මනසට. පුහුණු කරන්න පුළුවන්. පුහුණු කරලා වෙනස් කරන්න පුළුවන් මනසට පුළුවන් තරම් මේක ෆීඩ් කරන්න. ධනාත්මක චින්තනය ඇති කරගන්න. ධනාත්මක චින්තනය ගැන මම දීර්ඝ වීඩියෝ එකක් කරන්න හිතාගෙන ඉන්නවා ඉස්සරහට.
මීට වැඩිය ටෙක්නිකල් කරුණුත් එක්ක මම පුළුවන් තරම් සිම්ප්ලිෆයි කරලා කතා කරන්න මොකද මේක හැමෝටම මේ මට ඕනේ මේක හැමෝටම යන්න දෙනාට මේක නිකම් බොරු බරපතල කතා නැතුව සිම්පලි එක්ස්ප්ලේන් කරන්න ඕන හින්දා තමයි මම පුළුවන් තරම් මේක සරලව කිව්වේ. ඉතින් ඕක තමයි මනසේ තියෙන මායාව මනසේ හැසිරෙන ස්වභාවයක ඉගෙන ගන්න දැන් දන්නවා. දැන් ඒකට පුළුවන් තරම් ෆීඩ් කරන්න ධනාත්මක චින්තනය. ඉතින් මං ධනාත්මක චින්තනය ගැන ලොං වීඩියෝ එකකින් මම පස්සේ හම්බෙන්නම්. එතකම ඔයගොල්ලෝ පරිස්සමෙන් ඉන්න. එක්කම පොඩි චූටි රික්වෙස්ට් එකක් තියෙනවා. කැමති නම් මගේ තාම ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ channel එක please subscribe. like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඒක මට එතකොට මං ආසයි මං ඔයගොල්ලොත් එක්ක කනෙක්ට් වෙන්න. මට තව මොටිවේට් වෙනවා. තව කතා කරන්න මොනවා හරි ප්‍රශ්නයක් ඕගොල්ලන්ට අහන්න ඕන නම් ඒක අහන්න. Constructive criticism is also accepted. So if you have anything to criticize, just please feel free to criticize as well. I would take it in good spirit. Don't worry. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒව දාන්න මම ඒ මාත් එක්ක engage වෙන්න. මම කැමතියි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න, connect වෙන්න. එතකොට තමයි මමත් පොඩ්ඩක් motivation එකක් එන්නේ මගේ මේ මම පටන් ගත්ත වැඩේ දිගටම කරගෙන යන්න. ඒකෙන්ද ඔයගොල්ලෝ මට මොනවා හරි ඔයගොල්ලන්ට ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් කාරණයක් තියෙනවා නම් දැනගන්න මට කියන්න. දන්න ටෙක්නික්ස් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මම හරි ආසයි මේ දේ කරන්න. ඉතින් මම ඒ ආසාවෙන් කරන දේ මට ආසාවෙන් කරන්න chance එකක් දෙනවා. ඒකට ඔයගොල්ලන්ට thank you. එහෙනම් ඔක්කොම සන්තෝෂෙන් සැපෙන් සාමයෙන් ජයග්‍රාහීව ඉන්න ඔයගොල්ලන්ට සුබ දවසක්. අයබෝවන්.